download එක අපිට කරන්න. ඉතින් අද අපි කතා කරන්නේ print එක කරන්න, hack කරන්න, hacking කරන්න මේවා පොඩක් දේවල් use කරන කාරණා install කරන්න කියලා. යම් මේක install කරන්නේ machine එකේ OS එක දෙන්නේ virtual machine එකේ. virtual machine එකේ දාලා Windows machine එකක් හදලා මම virtual machine එකක් හදාගන්නවා. කාලි Linux install කරගන්න. ඉතින් කොහොමද බලමු මේ කාලි Linux install කරන්නේ. මේ කාලි Linux install කරනවා මොකද කරන්න ඕනේ අපි දැන් බලමු. හරි. අපි ඉතින් කාලි Linux කියනකොට තියෙන පොඩක් බලමු අපි Google එකේ search කරලා what is the කාලි කියලා බලන්න ඕන. What is the Kali research number? Kali and Finance is a Linux distributed that is based on the debugging and designed for version information security track. මේ ගැන සිංහල ට්‍රාන්ස්ලේට් එක කරන්න පුළුවන් මෙන්න මේක. ඊට තියෙනවා ඒ පවත්වා ගන්න ලබන්නේ විනිවිදනාවෙන් පරීක්ෂා කිරීම හා පරිගණක ආරක්ෂක විගණන පිළිබඳ විශේෂඥතාවයක් ඇති තොරතුරු දාර්ශනික සමාගමක් ලබන ඔෆිසියල් සිකියුරිටි විසින් කාර්ය සැලුම් විද්‍යාවේ පරීක්ෂණ ආරක්ෂක පරීක්ෂණ පරිගණක ප්‍රතිලෝම ඉංජිනේරු වේදිකාවල ඒවගේම මේක අමතරව අපි යූස් කරනවා තමයි හැකින් වලට ඒවගේම සිකියුරිටි සිකියුරිටි වලට එසේ තව අපි ටෙක් කරන්න ඒ වගේ මොකක්ද කියලා මේ කාල්නස් කියන එක යූස් කරනවා. අපි දැන් බලමු මේ කාල්නස් එක කරන අපේ මැෂින් එකේ තියෙන performance මොනවද කියලා. සාමාන්‍යයෙන් වගේ කම්පියුටර් ප්‍රොසෙසර් එකක් 4GB වගේ RAM එකක් ඒ වගේම 5GB වගේ ස්පේස් තියෙනවා වගේ PC එකේ. ඒ වගේම හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා. මොකද මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හදිසියවත් ස්ටොප් වුණත් වාගේ GB ගණන් අපරාධී කරලා අපි ඉන්ස්ටෝල් කරගන්න මේ එක 1GB ස්ටොප් එකේ වගේ දෙන්න විනාශ වෙලා යනවා. ඉතින් හරි අපි දැන් බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ ගන්න ඕන kali.org කියන වෙබ්සයිට් එකට මෙන්න මේ විදිහට මම ඔයගොල්ලෝ පෙන්නන kali.org කියන එක kali.org kali.org කියන වෙබ්සයිට් එකට ගියාම මෙන්න ඔයාලට පෙන්නන්නේ. ඒතර ඔයාලා බලන්න පුළුවන් Kali Linux lage official website එක වෙන මේ තියෙන Kali penetration testing and ethical hacking Linux කියලා. අන්න මෙතන අපි යන්න ඕනේ. හරි. මෙන්න මෙතන ගියට පස්සේ බලන්න බලන්න මෙතන දෙනවා development about එහෙම කියලා ගොඩක් ඔයාලට දෙනවා සාමාන්‍යයෙන් මේවා ටිකක් ඒ වගේම මෙතන courses developers about Kali blogs ඒ වගේ ගොඩක් දෙනවා. ඉතින් මෙන්න මේක ඕනනම් කියවන්න ඉතින් අවශ්‍ය වෙන්නේ මේක කියවන්න. ඊට පස්සේ බලන්න බලන්න ඩවුන්ලෝඩ් කරලා ගන්න. මෙන්න මේ ඩවුන්ලෝඩ් කරනකට ඕලෙන් හරි. ඕලෙන් ඩවුන්ලෝඩ් කියන එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි දෙන්නේ. මේක ඔයාලා බලා ගන්න පුළුවන් virtual machine කියලා ගන්න මෙන්න මෙතන. ඉතින් මේක අපිට recommend කරලා තියෙනවා virtual machine කියන එක ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි virtual machine කියන එක මෙන්න මෙතන ක්ලික් කරගන්නවා. හරි. virtual machine කියන එක මෙතන ක්ලික් කරගත්තට පස්සේ මෙයා අහනවා මෙතනින් අපි 64 bit 32 bit කියලා වගේ අහනවා. ඉතින් ඔයාගේ PC එකේ 32 bit නැත්නම් 64 bit කියලා හොයාගන්න පුළුවන් ලේසිකමක් තියෙනවා. ඒ තමයි ඔයාගේ disk PC එකට ඔයගොල්ලෝ ගිහිල්ලා disk PC එක වල මෙතන right click කරලා operator එක යන්න. මෙතන right click කරලා operator එක ගියාම බලන්න system type එක අපිට එතන 64 bit operating system ඒකුණ කිරීම 64 bit based processor එකක් තියෙන්නේ කියලා. හරි. ඊට පස්සේ අපි යන්න ඕන අපේ ආයතන මේවල ඊට පස්සේ බලන්න මෙතන තියෙනවා virtual box machine අපි සිස්ටම් එක දාගන්න. ඊට පස්සේ බලන්න මේක torrent download කරන්න පුළුවන් නැත්නම් direct download කරන්න පුළුවන්. මෙතනින් මම අපි මම torrent download කරනවා direct download කරන්න හොඳයි. direct එක 2.9 GB කියන ඉතින් මම මේක download කරනවා. හරි මම ඉතින් මේක download කරනවා. මම මේක කලින් මේක download කරලා ඉතින්දා. හරි ඊට පස්සේ අපි යන්න ඕනේ මේක Kali Linux එක install කරලා අපිට මේක run කරන්න බෑ. අපිට තව software use කරලා දෙනවා. ඒ කියන්නේ virtual machine run කරන virtual box කියන එක virtual box කියන එක අපි මේ විදිහට install කරනවා. VMbox නැත්නම් VMbox කියලා වුණා මෙතන. ඒකම virtual box එක download කරගන්න ඕන.
Oracal VM කියලා ගාවත් එනවා ඉතින් ඕල් ඕල් දෙනවා මේ Oracal කියලා ගන්න Oracal VM virtual box ya කියන එක යන්න ඕන ඉතින් මෙතන තියෙනවා බබ්ලා official page එකේ ඉන්නේ එතන downloads කරලා ඉන්නවා ඒක යන්න ඉතින් Oracal VM box virtual box කියලා ඉලා අපිට සම්පූර්ණ සාරාංශයක් නැත්නම් summary එකක් ගන්න පුළුවන් මෙතන ගිහිල්ලා මෙන්න ඉඳලා යනවා හරි ඊට පස්සේ මෙතන තියෙනවා මේ පොඩි අදින්නවා ඉතින් මෙඩිකල් කියනවා නැත්නම් වලින් download කරගන්න download කරගන්න දැන් ටවල් බලන්න පුළුවන් මේ වීඩියෝ එක බලන්න 6.0 generation එක ඉතින් මේ ඉන්ටර්ෆේස් එක තියෙනවා මම මෙතන ගන්න virtual box 6.14 platform package කියන එක යටතේ බලන්න Windows host macOS Intel host Linux distribution service host series 11 IPS host කියලා ඉතින් මම බලන්න මෙතන Windows host කියලා එකක් තියෙනවා නේ ක්ලික් කරන්න ඉතින් Windows host එක ක්ලික් කරනවා මම මෙතනින් බලන්න MD1 එකේ විදිහට පොඩි ෆයිල් එකක් තමයි තියෙන්නේ පාරක් එක ඩවුන්ලෝඩ් වෙනවා හරි ඊට පස්සේ අපි කරන්න ඕනේ මේක ඉන්ස්ටෝල් කරගන්න ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා යම් දෙයක් ඉන්ස්ටෝල් කරන විදිහට මේකේ දෙයක් කියන්නේ ඔයගොල්ලෝ හાર્ඩ් එක ඉන්ස්ටෝල් කරන එක ඔයාලා virtual box එකේ exe විතර ඉන්ස්ටෝල් කරගන්න හරි ඊට පස්සේ අපි කරන්න ඕනේ අපි මේ Oracle VM virtual box කියන එක desktop shortcut එකක් දාගෙන desktop එකට ගන්න ඕනේ මෙන්න මේ විදිහට මෙන්න අපි shortcut එකේ ගමු හරි දැන් මම මෙතන දැන් කාලේ මේකට ඇඩ් කරගෙන තින්නේ මම ඔන්න කාලේ රන් කරලා පෙන්නන්න මේ විදිහට කාලේ මෙන්න විදිහට ඉන්ස්ටෝල් කරලා බලන්න පුළුවන් මෙන්න විදිහට තමයි මෙතන පොඩ්ඩක් මෙතන යනවා powering VM up කියලා powering VM up කියලා හරි මෙන්න විදිහට තමයි auto virtual box මේ මොකද මේ කාලේ ඉන්ස්ටෝල් වෙන්නේ මෙතන Oracle VM එක පෙන්නනවා that's all in there මේ දෙකක් වෙනවා ඉතින් මේක මුත් කරන්න යන්න බලන්න මෙතන ඉන්නේ ඒකට සර් මොන්නේනවා දෙටියක් කරනවා සාමාන්‍යයෙන් මම මැෂින් ස්පීඩ් එක මම පොඩි කරන්න තියෙන ටිකක් කරනවා සෙන්න ඉල්ලසන අපි කාලේ ඉන්ස්ටෝල් රන් කරනවා ඉතින් මම මෙතන නෑ තමයි කියන්නේ නැහැ පොඩ්ඩක් ඉන්නකොට කාලේ රන් කරලා වෙන්න මෙන්න මේක කාලස් ඕනේ වල ethical hacking ගන්න පොදු OS එක කාලස් කියන්නේ හරි මෙන්න කාලේ ගන්නවා හරි අර බලන්න මේ විදිහට මගේ username එකෙන් password එක ඉන්නේ ඉතින් මගේ username එකයි ඉතර කියන්නේ ඉතර password එක ඔයාලට හරි password එක ගහුවා password එක දාලා මම ඉන්න වුණා මෙතන ඉන්නවා මගේ සම්පූර්ණ මේකට මම මේ එන්ටර් වල බලා ගන්න පුළුවන්. ඉතින් මට ලස්සන ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ මගේ RAM එක මේක ගොඩක් හිට කරනවා බලන්න මෙතනින් මම මේක හරි මෙන්න මේක තමයි සාමාන්‍යයෙන් අපි අරගෙන ඉන්ස්ටෝල් කරලා ඉවරනම ඔයාලට පෙන්නන ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි බලමු දැන් මෙන්න මේ ඉන්ටර්ෆේස් එක අපි පීරියඩ් කොහොමද ගන්න කියලා. හරි මම මෙතනින් shutdown කරන්න මෙතනින් හරි ඔෆ් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා ඉන්ස්ටෝල් ඔයාලට ඒක ඉන්ස්ටෝල් වෙන්නේ මේ අපි කියන්නේ zip file එකක් විතරේ zip file එක අපි extract කරගන්න ඔයාලට කැමති location එකකින් මම මේ extract කරගෙන ඉන්නේ මගේ data D එකට මම වෙන data D එක ඇතුළේ ගිහලා මම data D එකේ වල පෙන්නන්න මගේ ඒක කොහෙද තියෙන්නේ කියලා මගේ file එක තියෙන්නේ මෙන්න මෙතන hacking හරි මම දැන් දිනවා කාලිනාත් 2023 virtual box AMD hacking box කියලා. ඉතින් මේක double click කරන්න ඕනේ. මේක ඩබල් ක්ලික් කරන්න කලින් ඔයාලා බලන්න මෙතන වෙලා තියෙන virtual box එක කියලා මම නේද හරි ඉස්සරහ බලන්න මේ කාඩ් මැෂින් කියන මොකද මම මේක ඉන්ස්ටෝල් කරගන්න තියෙන ඉඳලා එම්බරි ඔයාලා මේ ක්ලික් කරගුවා ඔටෝමැටික් මැෂින් එකට කාලින් ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් හරියන්නේ අදත් මගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් subscribe කරලා like කරලා comment කරලා share කරන්න තමයි ඔයාලට බලාගන්න පුළුවන් කියන ගොඩක් දුර share කරන්න ඇතිදාත් උදව් කරන්න මම කියන්නේ subscribe කරන්න thank you